සුබ දවසක් කියලා පිළිගන්නවා NSK YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක එකතු වෙලා ඉන්නවා හැම කෙනෙක්ටම. අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මෙන්න මේ digital voice recorder එක ගැන. ඉතින් ඔයා NSK YouTube channel එකත් එක්ක දිගින් දිගටම ඉන්න කෙනෙක් නම් ඔයා දන්නවා ඉතින් මගේ YouTube channel එකේදී එච්චර හොඳ voice quality එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් විශේෂයෙන්ම මම mic එකක් විදිහට use කරන්නේ මෙන්න මේ Boya microphone එක. ඉතින් මේ Boya microphone එකේදී අපිට සාමාන්‍යයෙන් ටිකක් හොඳ voice එකක් record කරගන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් මම use කරන්නේ සාමාන්‍ය phone එකක්. ඉතින් මෙන්න මේ phone එකට මේ mic එක connect කරනවත් එක්කම මට හරියට මගේ voice එක record කරගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් අනේ ඒකට විසඳුමක් විදිහට මම තීරණය කරා පොඩ්ඩක් මෙන්න මේ digital voice recorder එකට මාරු වෙලා බලන්න. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරමු මේ digital voice recorder එකත් එක්ක ඔයාලට ලැබෙන දේවල් මොනවද? ඒ වගේම තමයි මේකේ තියෙන specifications මොනවද? මෙන්න මේ දේවල් ගැන අපි අද වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට අද වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් like කරන්න. ඒ වගේම තමයි ඔයාගේ නොදන්න යාළුවන්ට වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ අලුත් වීඩියෝස් ඉදිරියට බලන්න කැමති නම් පහළ දෙන රතුවට subscribe button එක click කරලා එහා පැත්තේ මතුවෙන notification all bell icon එක click කරන්න. ඉතින් අපි වැඩි කතා නොකර ඉක්මනටම වීඩියෝ එකට යන්න. ඉතින් අපි ඉස්සෙල්ලා මෙන්න මේ voice recorder එක unbox කරගෙන බලමු. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහේ box එකක් තමයි මෙන්න මේ digital voice recorder එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේක digital voice recorder කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට යටින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ තියෙන specifications. විශේෂයෙන් මේකේදී stereo recording කරන්න පහසුකම තියෙනවලු. ඒ වගේම තමයි මේකේදී wave file එකක් විදිහට ඒ වගේම තමයි MP3 file එකක් විදිහට ඔයාලට මේකේදී record කරන්න පහසුකම ලබා දීලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේකේදී high capacity rechargeable battery එකක් තියෙනවලු. ඒකම lithium ion battery එකක් තියෙනවලු. ඒ වගේම තමයි USB storage write protection ගැන පහසුකම් මෙන්න මේ digital voice recorder එකට තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි one button recording තියෙනවලු. ඒ වගේම තමයි LCD display එකකුත් මෙන්න මේ digital voice recorder එකට තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම ඔයාලට මෙන්න මේ ටික තමයි මේ digital voice recorder එකේ ඉස්සරහා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක මෙන්න මේ පැත්ත ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඉතින් මේක තවත් specifications ටිකක් මෙන්න මේ විදිහට මේ පැත්තේ සඳහන් කරලා තියෙනවා. විශේෂයෙන් මේකෙදි ඔයාලට යටින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට professionals කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ පැත්ත ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඉතින් මේක මිලදී ගන්න පුළුවන් පාටවල් වර්ග විශේෂයෙන් මේකදී black color එකෙන් මිලදී ගන්න පුළුවන්. මම මේක මිලදී අරන් තියෙන්නේ මෙන්න මේ black කියන color එකෙන්. ඉතින් ඔයාලට මෙන්න මේ පැත්ත ගත්තොත් එහෙම ඔයාලට පේනවා ඉතින් මේක මිලදී ගන්න පුළුවන් storage විශේෂයෙන්ම ඔයාලට මේකදී පුළුවන් 4GB ඒ වගේම තමයි 8GB මිලදී ගන්න. ඉතින් මම මෙන්න මේකත් මිලදී අරන් තියෙන්නේ මෙන්න මේ 8GB කියන capacity එකෙන්. ඉතින් අපි මේක unbox කරගෙන බලමු අපිට මොන විදිය digital voice recorder එකක්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් digital voice recorder එක මෙන්න මේ විදිහට unbox කරගන්නවත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ voice recorder එක තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අතට ගත්තට පස්සේ කොච්චර පොඩිද කියලා මේ voice recorder එක. විශේෂයෙන්ම ඔයාගේ phone එකත් එක්ක මේක සංසන්දනය කරලා බලද්දි ඔයාගේ phone එකත් එක්ක කොච්චර ප්‍රමාණයකින් මේක පොඩිද කියලා ඔයාලට මෙන්න මේ විදිහට අතට ගත්තට පස්සේ මෙන්න මේ විදිහට පේනවා ඇති. ඉතින් අපි මේ voice recorder එක දැනට මෙන්න මේ විදිහට පැත්තකින් තියාගමු. ඉතින් අපි බලමු තවත් මොනවද මේකෙදි අපිට ලබා දීලා තියෙන්නේ කියලා. ඉතින් මේකදී අපිට මෙන්න මේ විදිහේ පොඩි user manual එකක් ලබා දීලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ user manual එක පාවිච්චි කිරීම අනිවාර්ය වෙනවා. විශේෂයෙන්ම මේකදී ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට මේ voice recorder එකේ මෙන්න මේ විදිහට button අපිට බලා ගන්න පුළුවන් නේ විශේෂයෙන්ම 4යි. ඉතින් මෙන්න මේ button 4ෙන් ඔයාලට මේකේ හැම දෙයක්ම පාලනය කරගන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ digital voice recorder එක මිලදී ගත්තට පස්සේ මෙන්න මේ පොඩි user manual එක පාවිච්චි කිරීම අනිවාර්ය වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක මේ හැම දෙයක්ම මෙන්න මේ විදිහට විස්තර කරලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ user manual එකක් දැනට මෙන්න මේ විදිහට පැත්තකින් තියාගන්නවා. ඉතින් අපි බලමු තවත් අපිට මොනවද මේකදී ලබා දීලා තියෙන්නේ කියලා. මේක අයින් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට external විදිහට පාවිච්චි කරන්න පුළුවන් headphone එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට external microphone එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයා YouTube වගේ වීඩියෝ කරනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ කොළයකට මෙන්න මේ microphone එක සම්බන්ධ කරලා ඔයාගේ voice එක record කරගන්න. ඒ වගේම තමයි ඔයාගේ computer එකත් එක්ක එහෙම නැත්නම් ඔයාගේ laptop එකත් එක්ක මෙන්න මේ voice recorder එකෙන් record කරන ඒ දේවල් transfer කරන්න ඔයාලට මෙන්න මේ data cable එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ voice recorder එක ඔයාලට charge කරන්නවත් මෙන්න මේ data cable එක භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි ඔයාලට මෙන්න මේ digital voice recorder එක මිලදී ගන්නවත් එක්කම බලා ගන්න. එහෙම නැත්නම් මෙන්න මේ box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ voice recorder එක ගැන කතා කරද්දී ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේ voice recorder එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ voice recorder එකේ උඩින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට
ඉන්ඩිකේට් ලයිට් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඉන්ඩිකේට් ලයිට් එක හරහා ඔයාලට හැකියාවක් ලැබෙනවා මේක රෙකෝඩ් වෙනවාද ඒ වගේම තමයි මේක රෙකෝඩ් එක ඕෆ් වෙලා තියෙන්නේ මම නැත්නම් ස්ටොප් වෙලා තියෙන්නේ. මෙන්න මේ දේවල් ගැන ඔයාලට මෙන්න මේ ඉන්ඩිකේට් බල්බ් එක හරහා බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට LCD ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඉතින් මේ LCD ඩිස්ප්ලේ එකේ ඔයාලට මෙන්න මේ බැටරි එකේ ලයිෆ් එක ඒ වගේම තමයි රෙකෝඩ් වෙන පැය ගාන විනාඩි ගාන මෙන්න මේ හැම දෙයක්ම හරියට පැහැදිලිව බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ විදිහට බටන් හතරක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ බටන් හතරෙන් ඔයාලට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ රෙකෝඩ් කියන බටන් එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ රෙකෝඩ් කියන බටන් එක හරහා ඔයාගේ අවශ්‍ය රෙකෝඩ් එක කරගන්න. ඒ වගේම තමයි ස්ටොප් කරන්න අවශ්‍ය නම් මෙන්න මේ ස්ටොප් කියන බටන් එක ක්ලික් කරලා ඒක ස්ටොප් කරගන්නත් අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ විදිහට බටන් තුනක් බලා ගන්න පුළුවන්. මේකෙදි ඔයාලට පුළුවන් මෙන්න මේ ප්ලේ කියන බටන් එක හරහා ඔයා රෙකෝඩ් කරන හැම රෙකෝඩ් එකක්ම ඒ වෙලේම ඔයාලට නැවතත් ප්ලේ කරලා බලන්න. ඉතින් විශේෂයෙන්ම මේකෙදි මෙන්න මේ විදිහට ඉන්බිල්ට් ස්පීකර් එකක් ලබා දීලා තියෙන හින්දා ඔයාලට පුළුවන් මෙන්න මේ ප්ලේ කියන බටන් එක හරහා ඒ හැම දෙයක්ම රෙකෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝවර්ඩ් බටන් එක තියෙනවා. ඒ වගේම තමයි බෑක්වර්ඩ් බටන් එක තියෙනවා. ඉතින් ඔයාලට මේ හැම දෙයක්ම ප්ලේ කරලා ඒ හැම දෙයක්ම බලා ගන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ එක සයිඩ් එක බලා ගන්න පුළුවන් මෙනු බටන් එක තියෙනවා. ඒ වගේම තමයි මූඩ් කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ මූඩ් කියන බටන් එක හරහා ඔයාලට හැකියාවක් තියෙනවා. මේක MP3 ප්ලේ එකක් විදිහට භාවිතා කරනවද එහෙම නැත්නම් ඩිජිටල් වොයිස් රෙකෝඩර් එකක් විදිහට භාවිතා කරනවද කියලා සිලෙක්ට් කරගන්න. ඉතින් මේකේ මෙන්න මේ ඉන්බිල්ට් ස්පීකර් එකක් ලබා දීලා තියෙන හින්දා ඔයාලට මේක MP3 ප්ලේ එකක් විදිහට උනත් භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වොලියුම් අඩු වැඩි කරන බටන් එක අවසානටම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ හෝල්ඩ් කියන බටන් එක. මේ හෝල්ඩ් කියන බටන් එක හරහා ඔයාලට හැකියාවක් තියෙනවා මේක තියෙන මෙන්න මේ මෙනු බටන් එක, ඒ වගේම තමයි මෝඩ් බටන් එක, ඒ වගේම තමයි වොලියුම් අඩු වැඩි කරන බටන් එක. මේකේ ඉස්සරහා තියෙන මේ බටන් හැම එකක්ම ලොක් කරන්න. ඒ කියන්නේ ඔයා මේක සාක්කුවේ දාගෙන රෙකෝඩ් එකක් කරනවා නම් ඔයාට මේකේ තියෙන මේ බටන් ප්‍රෙස් වීමේ සම්භාවිතාවය වැඩි වෙනවා. ඉතින් එන්න ඒක පාලනය කරන්න තමයි මෙන්න මේ හෝල්ඩ් කියන බටන් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ හෝල්ඩ් කියන බටන් එක මෙන්න මේ විදිහට උඩට දාගත්තට පස්සේ මේ බටන් හැම එකක්ම ප්‍රෙස් තුනත් මේකේ මේ එක දෙයක්වත් හරියට වැඩ කරන්නේ. ඉතින් ඔයාලට මේකේ අනිත් පැත්තේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට එක්ස්ටර්නල් මයික්‍රොෆෝන් එකක් යූස් කරන්න පුළුවන් මෙන්න මේ පෝට් එකේ. ඒ වගේම තමයි හෙඩ්ෆෝන් එකක් ජැක් කරන්න පුළුවන් පෝට් එකේ. ඒ වගේම අවසානට මාට තුන්වෙනියට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ අර data cable එක ප්ලග් කරන්න පුළුවන් පෝට් එක. ඉතින් ඔයාලට මේකෙදි මෙන්න මේ data cable එක මෙතන කනෙක්ට් කරලා ඔයාලට මේක රෙකෝඩ් කරගන්න. ඒ වගේම තමයි මේකේ තියෙන data ඔයාගේ ලැප්ටොප් එකට ගන්න, ඒ වගේම තමයි කම්පියුටර් එකට ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අවසානටම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ power on off කරන බටන් එක. ඉතින් ඔයාලට මේක උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්ටීරියෝ රෙකෝඩ් කරන්න පුළුවන් ඉන්බිල්ට් මයික්‍රොෆෝන් දෙකක් අපිට මෙන්න මේ විදිහට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ටික තමයි මෙන්න මේ ඩිජිටල් වොයිස් රෙකෝඩ් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, දැන් අපි මේ ඩිජිටල් වොයිස් රෙකෝඩ් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරා. ඒ වගේම තමයි මේකදී අපිට බලා ගන්න පුළුවන් අන්බොක්ස් එකේදී බලා ගන්න පුළුවන් දේවල් ගැන කතා කරා. ඉතින් දැන් අපිට කතා කරන්න තියෙන්නේ මේකේ මිල ගණන්. ඉතින් ඔයාලට මේක ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් 3500 3900ක් වගේ අතර මුදලකට මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම මේක මිලදී ගත්තේ daras.lk වෙබ්සයිට් එකෙන්. ඔයාලටත් පුළුවන් daras.lk වෙබ්සයිට් එකට ගිහිල්ලා වොයිස් රෙකෝඩර් කියලා සර්ච් කරලා බලන්න. ඉතින් සර්ච් කරලා බලද්දී ඔයාලට ගොඩක් වොයිස් රෙකෝඩර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඒවා අතරින් ඔයාලට මේ වගේ මේ ස්පෙસિෆිකේෂන්ස් පොඩ්ඩක් බලලා ඔයාලට මේක මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයා මේක පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. අනිත් කට්ටියටත් මේක ගැන දැනගන්න. ඒ වගේම තමයි ඔයා මේක මිලදී ගන්න ඉන්නව නම් පල්ලා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අද වීඩියෝ කාට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් බටන් එක ප්‍රෙස් කරන්න. ඒ වගේම වීඩියෝ එක නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ අලුත් වීඩියෝස් ඉදිරියට බලන්න කැමති නම් පහළ තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා එහා පැත්තෙන් තියෙන notification all bell icon එක ක්ලික් කරන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම සුබ දවසක්.